hirunika premachandra තමන් හිටපු පක්ෂයේ ප්‍රධාන තනතුරකින් අයින් වෙනවා ලොකු කලකිරීමක් එක්ක. අපි කලකිරීමකින් අයින් වුණා කියලා දැක්කේ එයා කිව්වා අපි කොච්චර කැපකිරීම කළත් වැඩක් නැහැ කියලා. කෙනෙක් මෙහෙම ප්‍රකාශයක් කරන්නේ ඇත්තටම කලකිරුණාම. එතකොට අපිට ඔය වගේ දේවල් අපේ ජීවිතේ වෙලා නැද්ද? මම මේකට හරි ලස්සනට ඉංග්‍රීසියෙන් කතා කරන්න පුළුවන් වාක්‍ය ඛණ්ඩය ඔයගලන්ට කියලා දෙනවා. දැන් ගොඩක් අය කියන්නේ මම කොච්චර කෑවත් වැඩක් නැහැ. මම කොච්චර දිව්වත් වැඩක් නැහැ. මගේ මහත අඩු වෙන්නේ. කොච්චර බිව්වත් වැඩක් නැහැ. දුක යන්නේ නැහැ. ඉතින් මේ වගේ කාරණා අපි කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? අපි මේක කියන්නේ it doesn't matter how much we sacrifice. ඒ කියන්නේ අපි කොච්චර කැපකිරීම කරත් වැඩක් නැහැ. It doesn't matter how much we sacrifice. ඒ වගේම තමයි අපි කොච්චර කෑවත් වැඩක් නැහැ. It doesn't matter how much we eat. අපි කොච්චර බිව්වත් වැඩක් නැහැ. It doesn't matter how much we drink. අපි කොච්චර හිතුවත් වැඩක් නැහැ. It doesn't matter how much we think. දැන් ඔයගොල්ලෝ හොඳට බලන්න මේකේ අවසාන වචනය මම කිව්වා sacrifice, eat, drink, think මේ වගේ ඕනම ක්‍රියාපදයක් අපිට මේ වාක්‍යයකට දාන්න පුළුවන්. දැන් මම කිව්වේ අපි කොච්චර කැපකිරීම කරත් වැඩක් නැහැ. අපි එතන sacrifice කියන එක දානවා. කියන්නේ තමන් කැපවීමක්, පූජා වීමක් වෙනවා නම් කරනවා නම් වගේ දෙයකදී අපි sacrifice පාවිච්චි කරනවා. It doesn't matter how much we sacrifice. ඒ වගේම තමයි ඒ sacrifice කියන එක වෙනුවට තමයි මම අතන eat දැම්මේ. It doesn't matter how much we eat. අපි කොච්චර කෑවත් වැඩක් නැහැ. It doesn't matter how much we drink. අපි කොච්චර බිව්වත් වැඩක් නැහැ. It doesn't matter how much we think. අපි කොච්චර හිතුවත් වැඩක් නැහැ. ඉතින් මේ වගේ අර අවසාන වාක්‍ය ඒ වාක්‍ය අවසාන කොටස ක්‍රියාපදේ වෙනස් කරලා ඔයාට වෙච්ච සිදුවීම, ඔයාට කියන්න ඕනේ දේ, ඔයා කරපු ක්‍රියාව සම්බන්ධව ඔයාට ලස්සනට වාක්‍ය ඛණ්ඩයක් ප්‍රකාශ කරන්න පුළුවන්. ඉතින් ඔයා වැඩියෙන් ඔලුවට ගන්න එපා. It doesn't matter how much we ඊළඟට eat the think the run the ඔයා කැමති ඕනම ක්‍රියාපදයක් අකට දාලා ඔයාට අවශ්‍ය අදහස කියන්න. ඔයගොල්ලෝ අලුත් වාක්‍ය හදලා පල්ලෙහින් කමෙන්ට් කරන්න. අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. ඒ වගේම ඔයගොල්ලෝ මේක තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඔයගොල්ලෝ වෙපිදුවොත් තමයි ඔයගොල්ලන්ට ගොඩක් දේවල් ලැබෙන්නේ. ඒ නිසා මේක තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. එතකොට ඔයගොල්ලන්ට ගොඩක් ඉංග්‍රීසි දැනුම තව ළඟට ගේන්න අපිට පුළුවන් වෙනවා. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හම්බෙන්න තුරු ඔයගොල්ලෝ සියලු දෙනාටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.